පුංචි පැටවුනේ. ඔන්න අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ පුංචි හපන්න YouTube channel එකත් එක්ක. එහෙනම් අද ටීචර් අරගෙන ආවා ඔයාලා කැමතිම ගණිත පාඩම. පුංචි ඔයාලා ආසයි නේද ගණිත පාඩම් වලට? හරි. එහෙනම් අද අපි ඉගෙන ගනිමු රූප වලින් රටා හදන හැටි. බලන්නකෝ මේ ටීචර් දාලා තියෙන පිටුර දිහා. මොනවද තියෙන්නේ? ගොඩාක් රූප තියෙනව නේද? ලස්සන පාට රූප තියෙනවා. හරි. එහෙනම් අපි හදන්නේ පුතේ අද මේ රූප වලින් ලස්සන රටා හදන්න. කැමති නේද? හරි. එහෙනම් අපි පටන් ගමු. ටීචර් මුලින්ම ගන්නවා ටීචර් ආසම මලක්. මලකුයි අපි ගමු කොළයකුයි. මලකුයි කොළයකුයි. හරි. අපි එහෙනම් රටා හදන්න පටන් ගමු. ඔන්න ටීචර් කිව්වනේ ටීචර් රටා හදන්න පාවිච්චි කරන්න මුලින්ම ගත්තේ මලකුයි කොළයකුයි කියලා. හරි. දැන් ටීචර් මලකුයි කොළයකුයි ඇඳගත්තා. හරි. අපි ඊළඟට මේ රටාව ඉස්සරහට හදාගෙන යමු පුතේ. අපි රටාව ගොඩනගාගෙන යමු. ඔන්න ටීචර්ත් එක්ක එකතු වෙලා ඔයාලා රටාව ගොඩනගන්න ඕනේ. හරි. ඊළඟට ඔන්න ටීචර් අඳිනවා ආයෙත් මලක්. ඔන්න ටීචර් පුංචි රටාවක් හැදුවා. මොනවද අපි භාවිතා කරේ? මලකුයි කොළයකුයි. ඔන්න බලන්නකො කොහොමද අපි රටාව හදාගත්තේ කියලා. මුලින්ම මලක් ඇඳා, ඊට පස්සේ කොළයක් ඇඳා, ආයෙත් මලක් කොළයක්. ඔයාලා හිතන්නකො ඊළඟට මොකක්ද එන රූපේ? මලක්ද කොළයක්ද? මලක්ද කොළයක්ද? අපි බලමුකෝ මලක්ද කොළයක්ද එන්නේ කියලා. මල කොළය. මල කොළය. ඊළඟට මොකක්ද එන්නේ? දන්නව නේද? ඊළඟට එන්නේ මල. අපි තවත් රටාවක් හදමුද? හරි. ඊළඟට ටීචර් ඔයාලා කැමතිම පළතුරක් තමයි ගන්න. මොනවද කියලා දන්නවද? බලන්නකො මොනවද කියලා. ඔන්න ටීචර් ඇඳ මොකද්ද? අපල් ගෙඩියක්. ඊළඟට අඹ ගෙඩියක්. ඔය බලන්න අඹ වලට ආස ළමයි. හරි. ඔන්න ටීචර් දැන් මේ රටාව හදන්නේ ඇපල් ගෙඩියකුත් අඹ ගෙඩියකුත් අරගෙනයි. ඔන්න අපි බලමු ඊළඟට කොහොමද රටාව හදාගන්නේ කියලා. ඔන්න ටීචර් ඔයාලට උදව්වක් කරා. ඉස්සෙල්ලාම ඇපල් ගෙඩිය, අඹ ගෙඩිය, ඊළඟට ඇපල් ගෙඩිය, අඹ ගෙඩිය, අන්තිමට ආයෙත් මොකද්ද පුතේ? ඇපල් ගෙඩිය. හරි. අපි තව රටාවක් හදමු. මේ රටාවේ නම් ඔන්න පුංචි ඔයාලා තමයි ටීචර්ට උත්තරේ කියන්න ඕනි. පුංචි පුතාලා මේ හැඩතල දන්නව නේද? ඔන්න ටීචර් ඊළඟ රටාවට අරගෙන තියෙනවා කොටුවක්. එහෙම නැත්තම් මොකද? සමචතුරස්‍රයක්. ඊළඟට රවුමක්. එහෙම නැත්තම් වෘත්තය අරගෙන තියෙනවා. සමචතුරස්‍රය වෘත්තය. හරි. ඊළඟට මොකක්ද එන්නේ? කියන්න බලන්න. සමචතුරස්‍රය නේද? හරි. ඔන්න ආයෙත් එනවා වෘත්තය. ආයෙත් එනවා සමචතුරස්‍රය. හරි. ඔන්න එහෙනම් පුතේ අපි රටා කීපයක් ඉගෙන ගත්තා. අපි ආපහු බලමුකෝ. මුලින්ම තියෙනවා මලක්, කොළයක්, මලක්, කොළයක්, මලක්. ඇපල් ගෙඩිය, අඹ ගෙඩිය, ඇපල් ගෙඩිය, අඹ ගෙඩිය, ඇපල් ගෙඩිය. ඊළඟට සමචතුරස්‍රය, වෘත්තය, සමචතුරස්‍රය, වෘත්තය, සමචතුරස්‍රය. ඔන්න ඔය විදිහට ඔයාලා කැමති රූප අරගෙන රටා හදන්න පුළුවන්. රටා ගොඩනගන්න පුළුවන්. හරි. ඔන්න ටීචර් ඔයාලට පුංචි වැඩක් දෙනවා.
ටීචර් ලස්සන පින්තූරයක් දානවා. බලමු අපි ඔයාලට ඒකේ රටාව ඉස්සරහට ගොඩනගන්න පුළුවන්ද කියලා. පුතේ ටීචර් දාලා තියෙන පින්තූරේ රටාව ගොඩනගන්න දැන් ඔයාලට පුළුවන්. එහෙනම් ඔයාලා රටාව ගොඩනගලා ටීචර් බලන්න දාන්නකෝ. ටීචර්ගේ වීඩියෝ එකට පහලින් ඔයාලගේ ගෙදර වැඩේ කරලා කමෙන්ට් එකක් දාන්න. හරි එහෙනම් අදට ආයිබෝවන් පුතේ.